ගිටාරින් ද නේද? අපි යනවා වත්තල. පොඩි වැඩකට නෙමෙයි ලොකු වැඩකට ස්වාමීන් වහන්සේ නමකට ආරාධනා කරන්න යන ගමන් වත්තල. අපි සංසමබ යාළුවෙක් ඉන්න පිට කරා. නිදිත් मगे तात नैतिवेला मे दह अटवेन दट आवृद दिखा पेनम इथिंग एवेन मे दिन दट अपेगे धर्मदेश वत्तल अभय विहारे कलनीये शासन वंश स्वामी महंसेट आराधना करंड तमय अभी गी ඉතින් අපේ ලොකු ප්ලෑන්ස් ගොඩක් තියෙනවා 18 වෙනිදාට කරන්න. ඒ වෙනුවෙන් ඉතින් මේ බඩු මුට්ටු ගන්නත් අපි ගියා. එතකොට ඒ අතර ගෙවල් දොරවල් සුද්ධ පවිත්‍රත් කළා. ඉතින් 18 වෙනිදාට අසරණ පවුල් 15කට විතර රුපියල් 7000ක් 8000ක් වගේ වෙන්න වියලි ආහාර මළු කීපයක් දෙන්න අම්මා ये मौलिकत्वें इतिंग अपि सूदानं कला एक अम्मागे आसाव कीपु निसा सह मे काले इतिंग गुडाक अमारुवेन जीवत् वेन अय इन्न निसा मेक तमयि सुदुसुम पिंकम कियला अपिट तेरुणा इतिंग मोकद अपि मास 3 7 दवस अवुरुद्द ओक्कोम संघया वहन्सेला वडम्मोल कराट मे अवुरुद्द एक निसा मे वगे पिंकमक करन्न अपि प्लान करा ए वगे मे इतिंग धर्मदेशना वहन्डेन्न अपे सहोदर सहोदरियो नैदयन्टत् रै कैम देन्न सूदानम कला मोकद अपि 18 वेनिदाट दानयक् देन्ने नैति निसा හැමදාම ඉතින් අපේ ගෙදර තියෙන පින්කම් වලදී ගොක්කල සැරසිරි ටික කරන්න ඉන්නේ ප්‍රභාග්‍ය මල්ලි ධම්මික. ඉතින් එයාගේ සහයෝගය නැතුව ඉතින් ඒක අපිට කරගන්න හරි අමාරුයි. ප්‍රභාත් වගේම මේ ශේස්ත්‍රයේ ඉන්න ටෙලි නාට්‍ය චිත්‍රපට කැමරා අධ්‍යක්ෂකවරේ කොහොම හරි ඉතින් එදා දවස නිවාඩු කරගෙන තිබුණ නිසා අපිට මේ වැඩේට ලේසි වුණා. मम सहन महन सिंह दवास देखा स्टॉप स्वामी හරිම ලස්සනයි නේද මගේ තාත්ත වෙනුවෙන් දැන් ධර්ම දේශනාවට හැම දෙයක්ම සූදානම් හැමෝම දැන් ඇවිල්ලා ඉන්නේ ස්වාමීන් වහන්සේ වඩිනකන් තමයි ඉතින් හැමෝම මේ කතා බහ සතුටින් ඉඳලා ඉන්නේ ඒක ෂුවර්නේ 3 දෙනෙක්ම කන්නඩියෙන් බලලානේ මං අර ඔගොල්ලොන්ට කිව්වේ අපි දානවාසෙට වියලි ආහාර මළු දෙන්න තීරණය කළා කියලා ඉතින් අපි ඒක කිව්වහම අපේ සහෝදර සහෝදරියෝ තාම ඉන්නේ ප්‍රවාද්‍ය අක්කා සහෝදර සහෝදරියෝ තාම ඉන්නේ නංගි එහාපත් ඉන්නේ මල්ලිගේ වයිස් මේ ඉන්නේ අපේ අක්කා කෙනෙක් ඉතින් මේ හැමෝම ඒගොල්ලොත් එක එක වලි බඩු මුට්ටු වලින් දායක වුණා ඒ ආහාර මල්ල සම්පූර්ණ කරන්න ඉතින් මේ හැමෝටමත් ගොඩාක් පින් මේ වගේ පින්කමකට දායක වුණාට ඒ කොණ්ඩේ සුදු නැද ඒක අමුතු එකක් තියෙන එකේ ඒ කොණ්ඩේ සුදු නා නේ නංගි මේ නිමි
මේ ඉන්නේ අපේ පොඩි සෙට් එක. මේ සංසා ඔන්චිල් පදින්නේ සදේව් යත් මගේ YouTube ෆෑන් කෙනෙක් තල්ලු කරන්නේ චිනුර චයිකේ නික්‍රිස්. එතකොට චනිල්කයි මගේ පුතා මෞලි මේ වෙලාවෙ මිසින්. මොකද ඒ දෙන්නට සෑහෙන රහස් තියෙනවා කතා කරන්න. මේ තියෙන්නේ අපේ අර ගස් හතරක් තියෙන පළතුරු වත්තේ මැලේසියන් මාදංග. මෙන්න මේකේ මාදංග ඇවිල්ලා. මුලින්ම එක මේක ගෙඩිය ඇවිල්ලා තිබුණේ. දැන් නම් සෑහෙන්න ඇවිල්ලා තියෙනවා. අපේ ප්‍රභාත් ඉතින් හරීම සතුටුයි මේකේ මාදං ඇවිල්ලා දැක්කහම. මොකද මං පල්ලෙක දදා එයාට හිටියේ. එයා මේ හිටෙව්වට ගස්වල ගෙඩියෙන්නේ නැහැ කියලා. මේ බලන්නකෝ දැන් ලස්සන. අයියයි මල්ලි එකතු වෙලා හැම දෙයක්ම ලෑස්ති කරගන්නවා සම්පූර්ණ ධර්මදේශනාව රෙකෝඩ් කරගන්න. ඒ අතරේ තින් සුදේශ අයියා සීනි කිලෝ 15ක් ගෙනත් දුන්නා මේ ආහාර මල්ලට එකතු කරන්න කියලා. කාලකින් හම්බුණාම අයියලා නංගට කොච්චර දේවල් කතා කරන් තියෙනවද නේද? හරියටම රෑ 7 වෙනකොට අපේ ස්වාමින් වහන්සේ වැඩියා. මෙන්න මේ කාර්යයට අපේ චනිල් කයි මෞලි පුත්‍රයෝ දෙන්නව තමයි එකතු කරගත්තේ. වැඩක් කළාමද කොහෙද බණ ගිය වෙනුවෙන්. මේ ස්වාමීන් වහන්සේගේ බණ නම් හරිම ලස්සනයි. හරිම කාලෝචිතයි. ඒ වගේම අම්මලා දරුවෝ දෙමව්පියෝ දරුවෝ හැමෝම එකට ඉඳගෙන අහන්න ඕනේ බණ. ඉතින් මං මුළු බණම අපි රෙකෝඩ් කරලා තියෙන නිසා මම පුළු පුළුවන් විදිහට බලන්නම් YouTube එකට ඒක අප්ලෝඩ් කරන්න ඕගොල්ලොන්ටත් අහන්න. ස්වාමී භාර්යාවක වශයෙන් දරුවන් වශයෙන් ඥාතිවරයාට හිතවන්තයාට පින්නම් මෝදන් කිරීම පිණිසයි මේ උදාරතර පින්කම සිද්ධ කරන්නේ. ඔබ සෑම සිදු දෙනා මේ පින් බලින් නිදුක් වේවා නිරෝග වේවා සුවපත් වේවා.
අපේ ගෙදර ඉතින් මොකක් හරි විශේෂ දෙයක් තියෙනවා නම් මම කෑම ඕඩේක දෙන්න චන්ද්‍රිකාට මේ වතාවෙදීත් චන්ද්‍රිකා මට රසම රසට පිරිසිදුවට මම බලාපොරොත්තු වුණාටත් වඩා හොඳට මට කෑම ටික එවලා තිබුණේ මෙන්න මේ විදිහට මේ තියෙන්නේ අපි පහවදාට බෙදන්න තියාගෙන තියෙන अत्यावश्य बड़ू टीक मेतन हाल सीनी अल लूनु सेमन तेकोल सीनी पिटी परिप्पु खरवल सोया मीट बित्तर हम दयाकम मे एक मालकट अडंगु वेनवा බනහලා කාල බීල ඉවර වෙලා අපි හැමෝම පහවදාට බෙදන්න තියෙන මලු ටික හැදුවා ආ පිටර ඈ එහෙම නේද ආ ඔවත් මේ මේකට දානවද එක එක මේව මේ පිටර එක එක දාන්න බෑ කුසල් 10 10 නෑ අපි ඒක ඒකට හදපර මේක වෙනම දෙන්න මේක අතට දෙන්න නැත්තම් බිඳේ බිඳේ ඈ බිඳේ ඒක එනං අර පැකට් එක ඔක වෙනම දහාට වෙනිද උදෙන්ම අපි ඉතින් මේ මලු ටිකත් වාහනෙට දාගෙන පිටත් වුණා මේවා ඉතින් බෙදන්න මුලින්ම ගියේ අපි උඩහමුල්ලට ඇත්තම කියනවා නම් මේ පවුල් තෝරගත්තේ ඇත්තටම ගොඩක් අසරණ සහ පොඩි දරුවෝ ඉන්න පවුල් බලලා මොකද ඇත්තටම අපිට දෙනවා නම් සෑහෙන පවුල් සංඛ්‍යාවක් ඉන්නවා දෙන්න නමුත් මේ වතාවේ අපි හිතුවා පවුල් 15ක් තෝරගෙන මේ වගේ ආධාරයක් කරනවා කියලා පින්කමක්නේ නමුත් මේක දෙනකොට මට හිතුණා මේ ලැබුණ ප්‍රතිචාරත් එක්ක හිතුණා මේ වගේ දෙයක් මට හැම මාසෙකම කරන්න පුළුවන් නම් ඒක ලොකු පිනක් කියලා ඒගොල්ලන්ගේ මූණේ දකින්න සතුට අනේ හිතෙනවා සතියක් හරි සති දෙකක් හරි බඩ පිරෙන්න කාලා ඉඳීනි කියලා. ඉතින් ඇත්තටම මම ඔයගොල්ලන්ට ආරාධනා කරන්නේ ඔයගොල්ලන්ට පුළුවන් නම් අපි එකතු වෙලා මේ විදිහට මේ අයට උදව් කරමු. ඕනද? ඒ දැන් මේ එන අතර තව ගෙවල් తీරන අපිට පේනවනේ. තව කාටද දෙන්න පුළුවන් කියලා මොකද මේ ආධාර කරන එක නම් කරන්න පුළුවන්. සමහර අය බොරුවට මේ වාරගෙන වෙන වෙන වැඩ කරනවා මේ කුණගෙන නේද? උගොල්ලොන්ටත් පේනව නේද මේ ගෙවල් දොරවල් වල හැටි ඇත්තට පප්පුව නිකන් පත් වෙනවා මේවා දැක්කහම අපි කොයිතරම් සැප විඳිනවද කියලා හිතෙනවා මේක ගෙදරක් විතරයි මම මේ වීඩියෝස් ගොඩක් දාන්නේ නැහැ මේ වීඩියෝ බ්ලොග් එක දික් වෙන නිසා හැම ගෙදරක්ම නිකන් මේ වගේ තමයි හරිම අසරණ තත්ත්වයක තමයි මිනිස්සු ඉන්නේ එදා වේලවත් කන්න විදිහක් නැතුව තලවතුගොඩ හන්දියේ හිටපු මේ අම්මව අපි ගෙදරටම අරන් ගිහලා බඩු ටික දුන්නා. එයා ගොඩක් දුර්වල නිසා එයාට මේ බඩුත් අරගෙන ත්‍රිවිල් එකේ යන්න බෑ කියන එක අපිට දැනුණා. නෑ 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 නෑ. මේ කාර් එක වත්තට උඩටම ගන්න බෑ මහත්තයෝ. ආ කමන්නෑ යන්. දනක යන්නකො. එයාත් කලල් ගොඩමයි. ඒ පාර ගොඩක් පටු නිසා අපි රිවර්ස් එකේ ගියේ. මේ බලන්න අපේ දුව බය වෙලා තියෙන තරම්. සම්ස්. පුළුම් පෙටියෝ.
මේ තියෙන්නේ අම්මගේ ගෙදර. ඒගොල්ලන්ගේ ගෙදර පොඩි පොඩි ලියුම් කවර හදලා විකුණන ස්වභාවයක් තමයි තියෙන්නේ. මේ අම්මව නම් මං හැමතිස්සෙම දැකලා තියෙනවා මේ බබාලව ඉස්කෝලේ දාන්න යද්දි එද්දි හැම ඉතින් මං ඇහුවා කොහෙද ඉන්නේ කියලා. වැල්ලේ ඉන්නේ කිව්වා යා පවුලේ ඉන්නවා කිව්වා. හය දෙනෙක්. ඉතින් මේ අම්මා තමයි මේ පාර ඉඳලා හම්බ කරලා ගිහින් දෙන්නේ ගෙදරයිට කන්න බොන්න. දුක් විඳින අය තමයි තවත් කෙනෙක්ගේ දුක දන්නේ. මේ අම්මට දුන්නහම මේ අම්මමට තවත් කෙනෙක් අනේ ඉන්නව නෝන මෙන්න මෙයාටත් දෙන්න කියලා මට අඳුන්නලා දුන්නා. දැන් සාමාන්‍යයෙන් මම දැකලා තියෙනවා සල්ලි තියෙන සාමාන්‍යයෙන් ලොකු ලොකු පවුල් කියලා හිතාගෙන ඉන්න අය තව කෙනෙකුට යමක් දෙන්නවත් කැමති නැහැනේ මැරෙන්නේ නැති මිනිස්සු වගේ ජීවත් වෙන්නේ. නමුත් මේ අසරණ මිනිස්සු තමුන්ගේ තත්ත්වෙම ඉන්න කෙනෙකුට උදව් කරන්න හරි කැමතියි. මේ පාරේ අච්චාර විකුණන තවත් අම්මා කෙනෙක්. ඒ අම්මත් එක්කත් මම කතා කරාම ඒ වගේම ප්‍රශ්න ගොඩක් තියෙනවා. ගොඩක් වෙලාවට තමුන්ගේ දරුවෝ දරුවන්ගේ දරුවෝ නඩත්තු කරන්න තමයි මේ අම්මලා පාරේ ඉඳගෙන මේ වගේ පොඩි පොඩි ව්‍යාපාර කරන්නේ. දේවල් මේ පාරේද? කවුද ඉන්නේ ගෙදර? පින්කමක් කරනවා. බඩු වගේක් තියනවා දෙන්නද? ආ දෙන්න නෝන ගොඩක් දින් තිද්ද වෙයි. කොහොමද ගෙනියන්නේ? මම ගෙනියන්නේ හැන්දෑට බඩු අරන් යනවා. ටිකක් බරයි අර හාල් වගේකුත් තියනවා. ඔක්කේරි නමා වෙන්නේ දැන්. එන බාතු. ඔන්න ඔය විදිහට තමයි මගේ තාත්තා වෙනුවෙන් කරපු පින්කමේ වැඩ කටයුතු ඉවර වුණේ. ඉතින් මේ වැඩ කටයුතු ඉවර වෙනකොට අපේ හිතවලට පුදුම සතුටක් දැනුණා. මොකද අපි මේ බඩු මල්ල දෙනකොට ඒ මූල ආපු සතුට දැක්කම ඊට වඩා සතුටක් අපිට තවත් නැහැ. ඉතින් ඕගොල්ලොන්ටත් පුළුවන් නම් මාත් එක්ක එකතු වෙන්න. අපි හැමෝගෙම පුංචි පුංචි ආධාර වලින් අපිට පුළුවන් අපේම මිනිස්සුන්ගේ කුසගින්න නිවන්න මීට වඩා ලොකු දෙයක් කරන්න. එහෙමනම් ඉතින් මං ගිහින් එන්නම්.